අයිබෝන් සුබ දවසක්. වෙනද ගැන ට්‍රැවල් වීඩියෝ එකක් නෙවෙයි. අද ගෙනාවේ ට්‍රැවල් වලට ඕන වෙන පුංචි භාණ්ඩ කීපයක සාරාංශයක්. මම මේ ළඟදී මිලදී ගත්ත GoPro 9 හීරෝ කැමරාව සහ කැමරාවටත් අවශ්‍ය උපාංග ටික පොඩි රිවිව් එකක් Max Grip එක. මොකද 3way එකට වඩා මේකේ selfie ගන්නකොට photos ගන්නකොට අපි travel video කරනකොට මේක වටිනවා කිව්වා මේක ගැන කතා කරන්න. ඉතින් මම unbox කරලා පෙන්නන්න. protective housing එක. ඒ වගේම ගෙනාවා කැමරාවට පොඩි ආවරණයක් තියෙන්නත් ඕනේ අපි. විතර මෙහෙම දාන කැමරාවේ ඉන්න sleeve protector එකත් එක්ක lanyard එකත් එක්ක තියෙන protect එක මේ original GoPro එකෙන්මයි මේකත් ගත්තේ. ඒ වගේම මේක තමයි මගේ backpack එක. මේක උනා යුරෝ 109ක් තමයි සයිට් එකේ තියෙන්නේ. මේක මම ගන්නකොට මට ඩිස්කවුන්ට් එක හම්බෙලා යුරෝ 76ක්. ඒ කියන්නේ ලංකා මුදලින් 18500ක් විතර වෙනවා. ඔන්න ඔය ටික තමයි මම ගත්තේ. අපි අද එහෙනම් අපි කතා කරමු Max Grip tripod එක. අතන මේක තෝරගත්තේ 3way එකට වඩා මේක හොඳයි කියලා හැමෝම කියනවා. right right correct now when GoPro tripod එක ඉතින් තමයි මෙච්චරක් කුසයි. මේක මෙහෙම කරාම තමයි ලොක් වෙන්නේ. එම් පාත්‍ර දාන්න පුළුවන්. grip එක ඉන්ටමතර මේක අපිට tripod එකක් විදිහට යූස් කරන්න පුළුවන්. කැමරාව මේ විදිහට තියලා ඔය විදිහට තියාගන්න පුළුවන් tripod එක. අපි දැන් බලමු කැමරාවට කොහොමද යූස් කරන්න කියලා. ස්ක්‍රූ එක තියෙනවා. මේකේ ස්ක්‍රූ එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට යූස් කරන්න පුළුවන්. මේකේ දකුණට මම වාමාර්ථ කර කැවුවාම මේක ලොක් වෙනවා. ඊට පස්සේ මෙහෙම පොඩ්ඩක් දකුණට මෙහෙම කළා මෙහෙම කරාම පල්ලෙහාට යනවා. ඉතින් තමයි අපිට යූස් කරන්න වීඩියෝ එක යූස් කරන්න පුළුවන්. ඒක අපිට කැමරාව වෙනස් කරගන්න පුළුවන්. අතරම මේක මේ හරි පහසුයි. අතට හොඳට grip වෙනවා. ඒ වගේම shorty එකට වැඩිය හොඳ ඉඩක් කඩක් තියෙනවා මේක. ඒ නිසා අතන Max Grip එක හොඳයි කියලා තමයි හැමෝම කියන්නේ. එහෙනම් ඉතින් ස්තුතියි. පුංචි ඉල්ලීමක් කරනවා. ඔයාලා පහලින් තියෙන subscribe button එක click කරලා එකතු වෙන්න NOMADIC SRI LANKAN channel එකත් එක්ක ඉදිරියේදී මේ වගේ සුන්දර වීඩියෝ තරමන්න. ඔබ සැමට සුබ දවසක්. ඒ වගේම අපගේ නාලිකාවෙන් ඉදිරියේදී world travel, ලෝක සංචාර, ලෝක ක්‍රීඩා පුවත්, වනජීවීන්ගේ සුන්දර කතා, ඒ වගේම ලෝකයේ විවිධ ජාතීන්ගේ, විවිධ සංස්කෘතියන්ගේ ආහාර රටාවන් පිළිබඳ විස්තර ගේන්න අමතක කරන්නේ නැහැ.